ඔයා දන්නවද? මේ වගේ ඇනිමේෂන්ස් AI තාක්ෂණයෙන් හදලා අවුරුදු 16ක 17ක වගේ කොල්ලෝ කෙල්ලෝ මාසෙකට ලක්ෂ ගණන් සල්ලි හොයනවා කියලා. දිනක් සවස් වරුවේ හෙට දිනයේ වඩාත් වෙහෙස මහන්සි වී වැඩ කළහොත් සතියක විවේකයක් ලබා දෙන බවට තෙල් මෝල්කාරයා ගොනාට පොරොන්දු විය. ගොනා වෙන කවදාටත් වඩා වෙහෙස මහන්සි වී සිය ගතේ සියලුම ශක්තිය යොදා වැඩ කළේය. නමුත් හිරු උදා වූ විට තෙල් මෝල්කාරයා තම පොරොන්දුව අමතක කර නැවතත් ගොනා මෝලේ වෙන්දේය. ඉතින් අද මම ඔයාලට කියලා දෙනවා මේ වගේ වීඩියෝ ස්ටෙප්ස් පහකින් සිංහලෙන්ම හදාගන්නේ කොහොමද කියලා. වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. මුලින්ම ඔයාට කරන්න තියෙන්නේ ChatGPT එකට යන එක. ඊළඟට වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ මං ඔයාලට ප්‍රොම්ප්ට්ස් කීපයක් දීලා තියෙනවා. ඒකෙන් මේ පළවෙනි එක කොපි කරගන්න. ඊළඟට ඒක ChatGPT එකට පේස්ට් කරන්න. දැන් ChatGPT එකෙන් මේකට කතන්දර 20ක අදහස් දෙනවා. ඒකෙන් ඔයා කැමති එකක් තෝරගන්න. ඊළඟට මේ දෙවනි ප්‍රොම්ප්ට් එක ChatGPT එකට කොපි පේස්ට් කරන්න. මේකේ your story කියලා වරහන් ඇතුලේ තියෙන තැනට ඔයා තෝරගත්ත කතාව පේස්ට් කරන්න. ඒකට ඔයා කැමති කතාවක මාතෘකාව කොපි කරලා මෙතනට දාන්න. ඊළඟට මෙතන your style කියලා වරහන් ඇතුලේ තියෙන කොටස අයින් කරලා 3D Pixar style කියලා ටයිප් කරන්න. දැන් එන්ටර් ඔබන්න. එතකොට අපේ ඇනිමේෂන් එක හදන්න අවශ්‍ය කතාවේ පිටපත සහ අනිත් හැම විස්තරයක්ම ඔයාට ලැබෙයි. දැන් ඔයාට පේනවා ඇති අපේ පිටපත සීන්ස් වලට වෙන් වෙලා ලස්සනට හැදිලා තියෙනවා. මේ හැම සීන් එකකම වොයිස් ඕවර් වලට පාවිච්චි කරන්න පුළුවන් නැරේෂන් කොටසක්. සීන් එකට අදාළ චරිතවල විස්තර සහ ඉමේජ් හදන්න පාවිච්චි කරන්න පුළුවන් විස්තරාත්මක ප්‍රොම්ප්ට් එකක් තියෙනවා. ඉතින් පළවෙනි ස්ටෙප් එක ඉවරයි. දැන් අපිට තියෙන දෙවෙනි ස්ටෙප් එක, ඒ කියන්නේ මේ හැම සීන් එකකටම ඕන කරන රූප හදන එක. ඒකට මම Google Whisk කියලා ටූල් එකක් පාවිච්චි කරනවා. මේ ටූල් එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. මුලින්ම අපි අපේ කතාවේ ඉන්න හැම චරිතයකම රූප හදාගන්න ඕනේ. ඒකට ඔයාගේ පිටපත බලලා කතාවේ ඉන්න මුළු චරිත ගාන කීයද කියලා බලන්න. ඔයාට පේනවා ඇති මගේ කතාවේ ඉන්නේ චරිත දෙකයි. මේ තෙල් මෝල් කාරයා සහ ගොනා. ඉතින් මුලින්ම මම මේ චරිත දෙකට රූප හදන්න යනවා. ඒකට මේ චරිත විස්තර වලින් එකක් කොපි කරලා මේ ප්‍රොම්ප්ට් බොක්ස් එකට දාන්න. ඔයාට පේනවා ඇති මේකේ ස්ටයිල් එක ගැන විස්තරයක් නෑ. ඒ හින්දා මම කලින් දුන්න ස්ටයිල් එකම කොපි කරලා මෙතනටත් දානවා. දැන් අපේ ප්‍රොම්ප්ට් එක සම්පූර්ණයි. මේ අයිකන් එක ක්ලික් කරලා ඇස්පෙක්ට් රේෂියෝ එක තෝරන්න. ඒක වීඩියෝ ලෑන්ඩ්ස්කේප් සයිස් එකේ තියාගන්න. දැන් මේ ඊතල බොත්තම ක්ලික් කරලා ඉමේජස් ජෙනරේට් කරන්න. ඔයාට පේනවා ඇති අපේ ඉමේජස් ලස්සනට ජෙනරේට් වෙලා තියෙනවා. ඔයා කැමති රූපයක් දැක්කොත් මේ රිෆයින් බොත්තම ක්ලික් කරන්න. ඊළඟට මේ අයිකන් එක ක්ලික් කරලා ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාගේ කතාවේ අනිත් හැම චරිතයකටම මේක කරන්න. ඔයා තාමත් මේ වීඩියෝ එක බලනවා නම් මේ channel එකට සපෝට් එකක් විදියට සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් අපි අපේ චරිතවලට අදාළ හැම රූපයක්ම හදලා ඉවර නිසා දැන් අපිට සීන්ස් වලට ඕන කරන ඉමේජස් හදන්න පුළුවන්. ඒකට ඔයාගේ පිටපතේ තියෙන සීන් 1 එකට ගිහින් text image prompt කියන එක යටතේ තියෙන හැම දෙයක්ම කොපි කරලා මේ prompt box එකට දාන්න. දැන් අපි මේ සීන්ස් වලට අදාළ චරිතවල ඉමේජස් අප්ලෝඩ් කරන්න ඕනේ. ඔයා මේ සීන් එකේ ඉන්න චරිත මොනවාද කියලා බලන්න. ඊට පස්සේ විස්ක් එකට ආපහු ගිහින් මේ පොඩි ඊතලේ ක්ලික් කරන්න. මෙතන සබ්ජෙක්ට් කියලා දෙයක් ඔයාට පේනවා ඇති. ඒක යටතේ තියෙන අප්ලෝඩ් ඉමේජ් කියන එක ක්ලික් කරලා ඒ සීන්ස් එකට අදාළ චරිත තෝරන්න. ඔයාට තව චරිතයක් මෙතෙන්ට අප්ලෝඩ් කරන්න ඕනේ නම් මේ ප්ලස් අයිකන් එක ක්ලික් කරලා තව බොක්ස් එකක් ගන්න. දැන් ඔයාට තව චරිතයක් අප්ලෝඩ් කරන්න පුළුවන්. ආයෙත් මේ අයිකන් එක ක්ලික් කරලා ඇස්පෙක්ට් රේෂියෝ එක ලෑන්ඩ්ස්කේප් වීඩියෝ සයිස් එකේ තියාගන්න. දැන් මේ ඊතල බොත්තම ක්ලික් කරලා ඉමේජස් ජෙනරේට් කරන්න. අපි අප්ලෝඩ් කරපු චරිත එක්ක. රූප ලස්සනට ජෙනරේට් වෙලා තියෙනවා ඔයාට පේනවා ඇති. මේ විදිහටම ඔයාගේ පිටපතේ තියෙන හැම සීන් එකටම අදාළ ඉමේජස් ජෙනරේට් කරගන්න. දැන් අපිට කරන්න තියෙන්නේ මේ රූප ඇනිමේෂන්ස් බවට පත් කරන එක. ඒකට මම Kling AI කියලා ටූල් එකක් පාවිච්චි කරනවා. මුලින්ම රෙජිස්ටර් වෙන ඔයාලට මේ වැඩේට ඇතිතරම් නොමිලේ ක්‍රෙඩිට්ස් ලැබෙනවා. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ ඔප්ෂන් එක ක්ලික් කරන එක. මේ ටැබ් එකේ image to video කියන එකේ තෝරලා තියෙනවද කියලා බලන්න. ඊට පස්සේ මෙතන ක්ලික් කරලා scene 1 එකට අදාළ රූපය අප්ලෝඩ් කරන්න. දැන් පහළට ගිහින් prompt කියලා තියෙන තැන බලන්න. මෙතනටත් ඔයාගේ පිටපතේ තියෙන ඒ රූපයට අදාළ text image prompt එක කොපි කරලා පේස්ට් කරන්න. ඔයා Kling 2.1 කියන මොඩල් එක තෝරගෙන තියෙනවා නම් සවුන්ඩ් එෆෙක්ට්ස් හදන්න පුළුවන් ඔප්ෂන් එකක් ඔයාට පේනවා ඇති. ඔයා ඒකට අකමැති නම් ඒක ඔෆ් කරන්න පුළුවන්. කොහොම වුණත් ඒකට අමතර ක්‍රෙඩිට්ස් වැය වෙන්නේ නැහැ. දැන් ඔයාට තියෙන්නේ මේ ජෙනරේට් බොත්තම ක්ලික් කරලා ටික වෙලාවක් ඉන්න. ඔයාට මෙන්න මේ වගේ රිසල්ට් එකක් ලැබෙයි. මේ විදියට හැම රූපයක්ම ඇනිමේෂන්ස් බවට පත් කරලා ඩවුන්ලෝඩ් කරගන්න. හරි. දැන් හතරවෙනි පියවර. වොයිස් ඕවර් එක. අපි සිංහල ඇනිමේෂන් වීඩියෝවක් හදන නිසා මේ ඉංග්‍රීසි නැරේෂන් සිංහලට පරිවර්තනය කරගන්න ඕනේ. ඒත් ChatGPT එකෙන් මේවා හරියටම සිංහලට පරිවර්තනය කරන්නේ නැහැ. ඒකට මගේ ළඟ ඊට වඩා හොඳ විසඳුමක් තියෙනවා. ආයෙත් වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකට ගිහින් තුන්වෙනි ප්‍රොම්ප්ට් එක කොපි කරගන්න. මේක ChatGPT එකට දුන්නම ඒක ඔයාට හැම නැරේෂන් කොටසක්ම වෙන් කරලා දෙනවා. දැන් ඒක කොපි කරගෙන Gemini AI එකට ගිහින් 2.5 Pro model එක තෝරන්න. දැන් නැරේෂන් ටික පේස්ට් කරන්න. ආයෙත් වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකට ගිහින් හතරවෙනි ප්‍රොම්ප්ට් එක කොපි කරලා පේස්ට් කරන්න. දැන් එන්ටර් කරන්න. එතකොට ඒක ඔයාට ඊට වඩා හොඳට පරිවර්තනය කරපු නැරේෂන් ටික දෙනවා. දැන් අපිට මේ නැරේෂන් ටික ඔඩියෝ බවට පත් කරගන්න ඕනේ. ඒකට පහළ තියෙන ලින්ක් එකෙන් Google AI Studio එකට ගිහින් Native Speech Generation කියන එක තෝරන්න. දැන් මෙතන Single Speaker Audio කියන එක තෝරන්න. මෙතනින් ඔයා කැමති වොයිස් එකක් තෝරන්න. What do you want to explore? මං මේ වොයිස් එකට කැමතියි. මෙතනදී ඔයාට ඔයාගේ චරිතය කතා කරන්න ඕනේ කොහොමද කියලා AI එකට උපදෙස් දෙන්න පුළුවන්. එතනට මම proud tone suitable for story narration කියලා ටයිප් කරනවා. දැන් සිංහල නැරේෂන්ස් ටික මෙතන පහළට කොපි කරලා පේස්ට් කරන්න. ඔඩියෝ එක හදන්න මේ රන් බොත්තම ක්ලික් කරන්න. නිස්කලංක ගම්මානයක තෙල් මෝල්කාරයෙක් දිනපතාම උදේ සිට සවස් වනතුරු ඔහුගේ ගවයා ලවා වැඩගත්තේය. මේක ඩවුන්ලෝඩ් කරගන්න මේ තිත් තුනේ අයිකන් එක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කියන එක තෝරන්න. හැම නැරේෂන් එකකටම මේක කරන්න. ඉතින් ඔයාලා ළඟ දැන් හැම වීඩියෝ කොටසක්මයි වොයිස් ඕවර් කොටසක්මයි තියෙන නිසා අපිට පස්වෙනි පියවරට යන්න පුළුවන්. ඒ තමයි වීඩියෝ එක එඩිට් කරන එක. ඔයා කැමති ඕනම වීඩියෝ එඩිටිං ටූල් එකකට ඔයාගේ වීඩියෝයි වොයිස් ඕවර් ටිකයි ඉම්පෝට් කරගන්න. මුලින්ම නැරේෂන් එක ටයිම්ලයින් එකට ඇදලා දාලා ඕන නැති කොටස් කපලා අයින් කරන්න පටන් ගන්න. ඊට පස්සේ වීඩියෝ ක්ලිප් ටික අවශ්‍ය තැන්වලට පිළිවෙලකට දාන්න. ඊට පස්සේ ඔයාට ට්‍රාන්සිෂන්ස්, වීඩියෝ ඉෆෙක්ට්ස් සහ සවුන්ඩ් ඉෆෙක්ට්ස් එකතු කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරන්න. නිස්කලංක ගම්මානයක තෙල් මෝල්කාරයෙක් දිනපතාම උදේ සිට සවස් වනතුරු ඔහුගේ ගවයා ලවා වැඩගත්තේය. විශ්වාසවන්ත මෙන්ම ශක්තිමත් වුවද වෙහෙස නිසා ගොනාගේ දෑස් බර විය. දිනක් සවස් වරුවේ හෙට දිනයේ වඩාත් වෙහෙස මහන්සි වී වැඩ කළහොත් සතියක විවේකයක් ලබා දෙන බවට තෙල් මෝල්කාරයා ගොනාට පොරොන්දු විය. ගොනා වෙන කවදාටත් වඩා වෙහෙස මහන්සි වී සිය ගතේ සියලුම ශක්තිය යොදා වැඩ කළේය. නමුත් හිරු උදා වූ විට තෙල්. තෙල් මෝල්කාරයා තම පොරොන්දුව අමතක කර නැවතත් ගොනා මෝලේ වෙන්දේය. සිත් වේදනාවෙන් සහ වෙහෙසට පත් වූ ගොනා එක අඩියක්වත් ඉදිරියට නොතබා නිශ්චලව සිටගත්තේය. තම වරද වටහාගත් තෙල් මෝල්කාරයා ගොනාට හිමි විවේකය ලබා දුන්නේය. ඉටු කළ පොරොන්දුව විශ්වාසය ගොඩනගන අතර කඩ කළ පොරොන්දුව එය සදහටම බිඳ දමයි.